සර් කිව්වා පැයක් ඇතුළත මේ ෆයිල් එක ලැහැත්ති කරලා දෙන්න කියලා. කිරාන්. මිස්. අනේ කිරාන් මට පොඩිමක් හොයලා දෙන්නකෝ. පොඩිමක් නේද? මිස් හොයාගන්න නම් බැරි වෙන එකක් නෑ. මොකද මේ මං අඳුරන මැඩම් කෙනෙක් ගාව මේ බෝඩින් කාමර තියෙනවා. හැබැයි ඉතින් කාමර තියෙනවද කියලා තමයි ප්‍රශ්නේ. අනේ කිරාන් ලොකු දෙයක් කිරාන්. ඒ මැඩම් මාත් එක්ක හරි හිතවත්. මම කිව්වොත් එහෙම එකෙක් එළියට දාලා හරි කාමරේ අරන් දෙන්න. අනිත් එක මේ මාලිකා මිස් ඒ බෝඩිමේ මැඩම්ට කියන්න ඕනේ මම තමා මාලිකා මිස්ගේ හස්බන්ඩ් කියලා. මේ මොකටද එන්න හදන්නේ? හැම වෙලෙම බෝඩිමට රින්ගන්න. ගහක් කඩපු ගියාම ඔය බෝඩිම නම් මට එපා..